හරි එහෙනම් සියලු දෙනාට ආයුබෝවන්. අපි පටන් ගන්න තියෙන්නේ අලුත්ම පාඩම. right අපේ පාඩම ඇවිල්ලා networking. මේක ඇවිල්ලා lesson 6. lesson 6 පාඩම 6. networking කොහොම සිංහලෙන් අපි කියන්නේ ජාලකරණය. ජාලකරණය. right සාමාන්‍යයෙන් අපි ඉගෙන ගන්න හැබැයි දැන් networks එහෙම නැත්නම් ජාලකරණය කියලා කිව්වහම මේ ගොඩාක් ඒවා තියෙනවා. දැන් ජාලයක් කියලා කියන්නේ දැන් අපි සමහරවිට ළමයි මිනිස්සු ටිකක් එකතු වුණොත් ඉතින් ඒකත් ජාලයක් තමයි. human network එකක් නේ. ඒ network එකක් කියන එක ඇත්තටම ටිකක් common term එකක්. පොදු වචනයක් නේ. හැබැයි අපි ඉගෙන ගන්නේ computer networks. ඒකයි මේක විශේෂත්වය නේ. computer network කියන එක තමයි ඉගෙන ගන්න. computer network එකක් කියන්නේ computer network එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් computers දෙකක් හරි දෙකකට වඩා වැඩි ප්‍රමාණයක් වෙන්න පුළුවන්. කනෙක්ට් කරගෙන නේද? කනෙක්ට් කරගෙන සම්බන්ධ කරගෙන මේ computers දෙක අතර මොන හරි resources තියෙනවා නම් සම්පත් තියෙනවා නම් ඒවා share කරගන්න. හෝමාරු කරගන්න. ඉතින් අපි දන්නවා network එකක් කියන්නේ අඩුම තරමේ at least there needs to have two computers. අඩුම තරමේ computers දෙකක්වත් තියෙනවා. At least there needs to have two computers. Computers දෙකක්වත් තියෙනවා. Two more than computers නම් අපේ කතාව හරියි. ඉතින් computer networks වලට network කියලා කියනකොට computers දෙකක් හෝ දෙකකට වඩා වැඩි ප්‍රමාණයක් එකතු වෙලා තමයි අපිට computer network එකක් හදන්නේ. ඉතින් අපි එහෙම computer network එකක් build කරන්නේ ඇයි? මේකේ තියෙන resources සමහරවිට මේකට share කරගන්න. නේද? මෙයත් එක්ක share කරගන්න. මේකේ තියෙන resources සමහරවිට මෙයත් එක්ක share කරගන්න. ඉතින් මොනවද මේ අපි කියන්නේ ඒක තමයි main objective ප්‍රධාන බලාපොරොත්තුව අනේ ඒ දේ. එතකොට ඔය කියන විදිහට share කරගන්නේ මොනවද? share කරගන්නේ මොනවද? ඊළඟ අපිට ප්‍රශ්නයක් තියෙනවා. දැන් resources කියලා අපි කියන්නේ මොනවද ඔය resources? මොනවද සම්පත්? සම්පත් කිව්වහම මේ මම මෙහෙම දාන්න share resources කිව්වහම අපිට ගන්න පුළුවන් files ගොනු සිංහලෙන් කියනකොට මේ දෙවැනි එක අපිට ගන්න පුළුවන් අමුණා අපි ගත්තොත් printers වගේ devices උපාංග share කරගන්න අපිට පුළුවන්. අදවල සමහරලාට අපිට applications softwares එහෙම නැත්නම් softwares අපිට share කරගන්න පුළුවන් නේද? security එකක් වුණත් අපිට share කරගන්න පුළුවන්. security එක ඒ කියන්නේ එකකට security දුන්නාම ඒකේ security එක අනිත් ඒවාටත් අපිට apply කරගන්න පුළුවන් නේ. ඒ වගේ දේවල්. ඉතින් security කියනවත් අපි provide කරන්නේ through the applications. ආරක්ෂාව කියන එක අපි සපයන්නේ applications හරහා. එනිසා පොදු applications කියලා කිව්වට කමක් නැහැ. මොකද security applications ආරක්ෂණ මොනවා හරි යෙදුම් ආරක්ෂණ යෙදුම් කියලා කියන්නේ applications එහෙම නැත්නම් softwares නේ. ආරක්ෂණ security softwares එහෙම නැත්නම් කොහොමද application හෝ එහෙම නැත්නම් softwares මේකත් මේ ගණයේ වැඩ නිසා උනම් මේක අපිට එක point එකකින් කපලා දාන්න පුළුවන් security කියන එක ඉතින් වැඩි focus වෙන්න නිසා මම කිව්වේ security විතරක් නෙවෙයි applications කිව්වම security applications වගේම Word Excel PowerPoint වගේ වෙනත් applications වෙන්නත් පුළුවන් සහ companies වල සාමාන්‍යයෙන් ආයතන වල තියෙනවා system softwares කියලා එකක් අපි ගත්තොත් banking system වෙන්න පුළුවන් එතකොට දැන් සුපර් මාකට් එකක් ගත්තොත් ඒ සුපර් මාකට් එකේ තියෙන අපි කියන point of sale system එක නේද point of sales ඒ කියන්නේ cashier එකේ තියෙන system එක වෙන්න පුළුවන් ඒවත් ඉතින් අපි ගන්න application softwares කමක් නැහැ system softwares ඒවා ඔක්කොම resources අපිට තියෙනවා නේ ඉතින් අපි resources share කර ගන්නවා කියලා කියන්නේ දැන් අපි සමහරට මේකේ තියෙන files මේකට copy කරන්න ඕනේ නැහැ copy paste මේකෙන් copy කරලා මේකට paste කරන්න ඕනේ නැහැ මේකේ තියෙන files මේකේ තියාගෙනම මෙයාට බලන්න පුළුවන් ගන්න පුළුවන් හැබැයි කාගේ අවසරය ඇතුවද මෙයාගේ අවසරය ඇතුව මෙයාගේ authorization එක මෙයාට තියෙනවා මෙයාට privileges එහෙම නැත්නම් බලතල පවරන්න right හරි මම share කරන files ටික ඔයාලට access කරන්න පුළුවන් ඒ මෙයාගේ තියෙන හැම file එකකටම මෙයා ගාව තියෙන හැම file එකකටම සමහරට මෙයාට access ගන්න බෑ අද මෙයා අවසර දෙනවා විතරයි. මෙයා අවසර දෙනවා නම් යම් කිසි ෆයිල් එකකට එයා හරහා සම්බන්ධ වෙලා තියෙන සමහරට මම මෙහෙම සම්බන්ධ කරන්න අපිට print එකක් මේක කම්පියුටර් එකක් කම්පියුටර් එකේ මම ටවර් එක යන්නේ නැහැ මේක නිකන් ඩෙස්ක්ටොප් එකක් කියලා හිතන්නකෝ. මම දන්නවනේ ඩෙස්ක්ටොප් කියවම මොකක්ද කියලා ලැප්ටොප් හෝ ඩෙස්ක්ටොප් වෙන්න පුළුවන්. මේ ඩෙස්ක්ටොප් එක උඩ සම්බන්ධ කරලා තියෙන මේක print එකක්
මේක රිසෝස් එක මම ලියලා තියෙනවා රිසෝසස් කිව්වම devices ඒ කියන්නේ printers scanners ඕන එක නේ ඕන device එකක් අපිට share කරගන්න පුළුවන්. ඉතින් දැන් මේ computer එකට ඕන වෙනවා මේ print එකට access වෙන්න. දැන් මෙයා ගාව printer එකක් නැහැ. මෙයාට printer එකක් connect කරලා නැහැ. right? ඒතර මෙයාට printer එකක් connect කරලා තියෙනවා. ඒතර මෙයාට මේ printer එකට access ගන්න බෑ. මෙයා access privileges දෙන්න ඕනේ. access privileges. ප්‍රවේශ වීමේ වරප්‍රසාද. මෙයාත් එක්ක share කරගන්න ඕනේ. ඒත් තමයි මෙයා හරහා මේ computer එක හරහා මේ printer එකට access ගන්න පුළුවන්. මේකේ files වලටත් ඒක තමයි. මෙයා ඒ files ටික allowable files, නැත්නම් accessible files, ප්‍රවේශ විය හැකි ගොනු මෙයාත් එක්ක share කරගන්න. මෙයා අවසර නොදුන්න files folders වලට මෙයාට යන්න දෙන්නේ නැහැ. හරිද? right hand. right. ඒක තමයි අපි කියන්නේ සාමාන්‍යයෙන් share කරගන්නවා කියලා. හරි මේක නම් තේරෙනවා වල දැන් resources කියන ඒවා අපිට share කරගන්නේ නැහැ. අපිට ඒවත් තියෙන ප්‍රශ්න. දැන් ඇයි files share කරගන්නේ? ඇයි අපි මේ computer එකේ තියෙන files මෙයාත් එක්ක share කරගන්නේ? මොකද අපි දන්නවා storage එක කියන එක limited. දැන් මේ computer එකේ යම්කිසි storage එකක් කියන්නේ ගබඩාවක්. දැන් ඔයගොල්ලෝ ඒව සම්බන්ධයෙන් හොඳ දැනුමක් තියෙනවා. ඉතින් මම හිතනවා දැන් මොකද අපි පාඩම් පහක් පහු කරලා ඇවිල්ලා විශේෂයෙන් අපි operating system පාඩමේ මේ storages ගැන memories ගැන පුදුම විදිහට අපි දැනුවත් වුණා. දැන් අපි මේ memories ඇතුලේ තියෙන memory organization එක පවා storages ඇතුලේ තියෙන storage organizations පවා අපි ඉගෙන ගත්තා. hard disk එකේ කොහොමද file එකක් organize වෙන්නේ, RAM එකේ කොහොමද process organize වෙන්නේ, මොනතරම් අපි ඉගෙන ගත්තද ගැඹුරට. අපි වල ගණන් පවා හැදුවා operating system පාඩමේ. ඉතින් මම හිතනවා මේවා ගැන අමුතුවෙන් හඳුන්වලා දෙන්න දැන් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ files කිව්වම දන්නා මොනවද files කියන්නේ MP3 වෙන්න පුළුවන්, Word documents වෙන්න පුළුවන්, ඕනම දෙයක් අපි files. folders නෙමෙයි files. ඒක උනා අපිට ඕනනම් share කරන්න පුළුවන් folders පවා. ඉතින් folder එකක් ඇතුලේ තියෙන්නේ ඉතින් files තමයි. නිකන් empty folder එකක් මොකුත් contents නැති folders අපිට අනිත් කවුරුත් එක්ක share කරන්න නැහැ. folder එකක් අපි පාවිච්චි කරන්නේ මේ files manage කරගන්නේ. අපි හිතමු songs කියලා folder එකක් ඇතුළේ songs කියන folder එක ඇතුලේ songs තියෙනවා. සින්දු මේ MP3s මොනවා. right? ඒතර videos කියලා folder එකක් හදුවොත් ඒක ඇතුලේ videos තියෙනවා. දැන් අපි contents manage කරගන්නේ අපි folder එකක් පාවිච්චි කරන්නේ. අපිට පුළුවන් folder එක පිටින් share කරගන්න. හැබැයි අපේ මූලික අරමුණ මොකක්ද? folder එක share කරලා folder එක use කරනවට වඩා folder එක ඇතුලේ තියෙන files resources හැටියට අපි ගන්න. folder එකක් resources කියනවට වඩා folder එකක් සම්පතක් එහෙම නැත්නම් resource එකක් කියනවට වඩා අපි ඒක ඇතුලේ තියෙන files තමයි අපි මේන් කරගන්නේ. ඕන දෙයක් අපිට share කරගන්න පුළුවන්. දැන් අර storages කියන ඒවා hard disk වගේ දේවල් වෙන්න පුළුවන්. ඒවා limited storage එකක් තියෙන නිසා අපි මේකේ තියෙනවා මේකටත් copy කරපුවම මේ hard disk එකක් fill වෙනවා. අපරාධ තේරුමක් නැහැ. ඉතින් මේකටත් printer එකක් අපි වියදම් කරලා මේකටත් printer එකක් අරගෙන මේකටත් printer එකක් ගන්නවා නම් cost එක වැඩි. ඉතින් අපි ගොඩක් වෙලාවට මේක isolate කරනවා. උදකලා කරනවා. ඔන්නක උදකලා කරනවා. දැන් මේකේ printer එක සම්බන්ධ කරලා තියෙන printer එක මෙයත් එක්ක share කරගන්න බෑනේ. මේ computer එකේ වැඩ කරන කවුරු හරි user කෙනෙක් ඉන්නවා නම් එයාට සිද්ධ වෙනවා මොකක් හරි pen drive එකක් අරගෙන මෙයා ගාවට ඇවිල්ලා pen drive එක දීලා අනේ මට මේකේ print outs වගේක් තියෙනවා අරන් දෙන්න කියලා කියන්න. මෙයාට සිද්ධ වෙනවා එයාගේ වැඩ ටික ඔයා පැත්තක දාලා එයාගේ print outs අරන් දෙන්න. ඔය විදිහට තව computers පාවිච්චි කරන users ලා හිටියොත් එහෙම මේ printer එක සම්බන්ධ කරලා තියෙන මොකද computer එකට මේ වගේ ඉතින් queue එකක් නේ මිනිස්සුන්ගේ ඔළුවේ නං එන්නේ ඔළුවේදී. හරි queue එකක් හැදෙනවා පොලිමක් හැදෙනවා. මේ මනුස්සයල වැඩක් කරන්න වෙන්නේ. දැන් අනිත් ඒවාගේ print අරගෙන දිදී තමයි ඉන්නේ. ඒක නිසා මෙයා දන්නේ නැතුව මෙයාට පුළුවන් මේ printer එක අනිත් අයත් එක්ක දැන් මේක computers ඔන්න network කරන්න. දැන් network කරා. connecting to each other. එකිනෙකට සම්බන්ධ කරනවා. එතකොට පුළුවන් මේ computer එකට සමහරට මෙයා හරහා ඇවිල්ලා හෝ මේකට access ගන්න. සමහරට මෙයා පාඩුවේ මෙයාගේ වැඩ ටික කරගෙන යනවා. ඉතින් මෙයා කොහොමද මේ printer එක අනිත් අයත් එක්ක share කරගෙන ඉන්නේ. ඕන කෙනෙක් ඇවිල්ලා ඕන වෙලාවක මේක හරහා ඇවිල්ලා මේ wired line එක through හෝ wireless line එක through ඇවිල්ලා මේකේ print outs ගන්න කිසි ප්‍රශ්නයක් නැහැ. මෙයාගේ වැඩේට disturb වෙන්නේ නැහැ. මෙයා පාඩුවේ මෙයාගේ වැඩ ටික කරනවා. මෙයාට අවශ්‍ය print out එකක් තියෙනවා නම් එයා එතනම ගන්නවා. ඒ අතරේ මේ අය අවශ්‍ය print outs ටික මේ කියන connectivities හරහා මේ කියන සම්බන්ධතා හරහා share කරනවා. ඉතින් මේ print outs එළියට එනවා. right? ඒක කවුරුහරි PM කෙනෙකුට හෝ නැත්නම් වෙලාවක් ආපු වෙලාවට මේ user නැගිටලා ටික වෙලාවකට පස්සේ ගියපු ගමන් තමන්ගේ print outs ටික මෙතනින් ගන්න පුළුවන්. ඉතින් බලන්නකො time wastage එක අඩු වෙනවනේ. වෙලාව නාස්ති වෙනවා කියන එක අඩු වෙනවනේ. සහ resource share කිරීම නිසා අපිට ලැබෙන වාසිය ටික අපි මේවා වෙනම කතා කරනවා topic එකක් විදිහට. නමුත් මම ආරම්භයක් හැටියට මේ networking කියන එකේ මේ benefits අවශ්‍යතාවය.
පොඩ්ඩක් මතක් කරලා දුන්නොත් මේ පාඩම ඉගෙන ගැනීමේ අවශ්‍යතාවයත් අපිට දැනෙනවා. ඇයි මම මේ පාඩම ඉගෙන ගන්නේ? මොකටද මම ඉගෙන ගන්නේ? මේක වටිනාකම මොකක්ද? මේ පාඩම ඉගෙන ගන්න එකෙන් අපේ ජීවිතේට යම් කිසි දෙයක් ලැබෙනවද? ඉස්සරහට ප්‍රයෝජනවත්. දැන් ඔය පිළිබඳ අපිට අවශ්‍යතාවයක් තියෙනවනේ. ඒක නිසා මම මේ පොඩි හැඳින්වීමක් කරන්නේ. අපි කම්පියුටර් නෙට්වර්ක් එකක තියෙන ඇඩ්වාන්ටේජස් ගැන අපි වෙනම ටොපික් වයිස් කතා කරනවා. ලොකු ලිස්ට් එකක් සමහරවිට අපි කතා කරනවා. ඒක එතන එනකම් ඉන්නේ නැතුව පාඩම පටන් ගන්නකොටම නෙට්වර්ක්ස් වල බෙනිෆිට් එක මොකක්ද කියලා පටන් ගන්න එක අනිවාර්යෙන් වටින නිසා මම උන පොඩ්ඩක් විතර ටිකක් ගැඹුරට ගොඩාක් යන්නේ නැතුව පොඩ්ඩක් මේ වැඩ ටික ලිස්ට් අවුට් කරන එකයි මේ කරන්නේ. මොනවද අපිට මේකේ ලැබෙන බෙනිෆිට්ස් නෙට්වර්ක් ඉගෙන ගන්න එකේ අපිට ජීවිතේට හරි ඉස්සරහට අනාගතේට ඉගෙන ගන්න එකේ වටිනාකමක් තියෙනවා. දැන් අපි දන්නවා ඉන්ටර්නෙට් කියන්නේම නෙට්වර්ක් එකක්. ඉන්ටර්නෙට් කියන්නේම තනිකර නෙට්වර්ක් එකක්. world largest network. ලෝකෙලේ තියෙන ලොකුම නෙට්වර්ක් එක තමයි ඉන්ටර්නෙට් කියලා කියන්නේ. අපි දන්නවා ඉන්ටර්නෙට් එකේ මොනතරම් රිසෝසස් මොනතරම් සම්පත් රිසෝසස් අපි ෂෙයා කර ගන්නවා කියලා. කොහොමාරු කර ගන්නවා කියලා. අපි කොච්චර ඉන්ටර්නෙට් එකෙන් අපි කොච්චර බෙනිෆිට්ස් ප්‍රයෝජනවත් දේවල් අපි ගන්නවද කියලා. ඉතින් අපි අනිවාර්යෙන් අනාගතයට හැම දෙයක්ම නෙට්වර්ක් වෙනවා. දැන් හෝම් නෙට්වර්ක්ස් ඇතිවෙනවා. දැන් දැනට අපේ ඩිවයිසස් සමහරලාට නෙට්වර්ක් කරලා නැහැ. සමහරලාට මගේ ගෙදර තියෙන AC එකක් වෙන්න පුළුවන්. මගේ ගෙදර තියෙන තා මොකක් හරි house appliance එකක් මොකක් හරි විදුලි උපකරණයක් වෙන්න පුළුවන්. මම සමහරට ඔෆිස් එකට ගිහිල්ලා මම එතන ඉඳලුත් මට මේකේ තියෙන ගෙදර තියෙන machines on කරන්න off කරන්න operate කරන්න පුළුවන් වෙනවා. ඒවත් networks තමයි. ඒවත් networks තමයි. ඉතින් අපි ඒක වෙනම පාඩමකින් ඉගෙන ගන්නවා. Internet of things කියන එක. බලන්න වචනේම internet. අපි කියන්නේ 11 වෙනි පාඩම තාම අපි එවිලා නැහැ. 11th lesson එක. Internet of things. එතනම වචනේ තියෙනවා internet. Internet කියන්නේ world largest network. Internet of things. right. අපි ඒකදී කතා කරමු. දැන් ඉතින් මේක තමයි අපේ තියෙන වාසිය. දැන් අර මම කිව්වා වගේ මේ කම්පියුටර්ස් වලට වෙන වෙනම printers අපි සම්බන්ධ කරන්න අවශ්‍ය නැහැ. මෙයාගේ අවසරය ඇතුව මේ කම්පියුටර්ස් වලට මේවට access ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙයාගේ තියෙන application එකක් file එකක් සමහරවිට මෙයා ගාව තියෙන device එකක් මෙයාට share කරගන්න පුළුවන්. හැබැයි මෙයාගේ අවසරේ ඇතුව. සමහරවිට මෙයා ගාව තියෙන resources එනේ මේ වගේ resources මේ අය අතරේ share කරගන්න පුළුවන්. හැබැයි මෙයාගේ අවසරේ ඇතුව. පැහැදිලිද? එකෙනා දෙන access privileges ප්‍රවේශ වීමේ වරප්‍රසාද මත මේ කම්පියුටර්ස් වලට මේ අයගේ resources share කරගන්න පුළුවන්. වෙන වෙනම device ගන්න ඕනේ නැහැ. මේකේ තියෙන files මේකට copy paste කරන්න ඕනේ නැහැ. මේකේ තියෙන files මේකට copy paste කරන්න ඕනේ නැහැ. එකම content එක හැම computer එකකටම දාන්න ඕනේ නැහැ. ඒ කියන්නේ මේ computers වලට මේකේව තිබිච්ච දේ, මේකේව මේකෙම තිබිච්ච දේ, මේ computer එකේ තියෙන resources ඕකෙම තිබිච්ච දේ. ඉතින් අපි නිකන් copy paste කර storage එක නිකන් අර ඉඩකඩ නාස්ති කරගන්න අවශ්‍ය නැහැ. එකම දේ duplicate කරන එක තේරුමක් නැහැ. මේකේ තියෙන සින්දු ටික මේකට දාන්න. අපරාධනේ. මේකේ තියෙන සින්දු ටික ඒකෙම තියෙන ගමන් මේකෙත් තියෙනවා වගේම මේකට access කරලා පාවිච්චි කරන්න පුළුවන් නම් මේකේ storage එක ඉතුරු. මේකට වෙන සින්දු ටිකක් දාන්න පුළුවන්. මේකට එක්තරා තව සින්දු ටිකක් දාලා මේකට තවත් වෙනත්ම සින්දු ටිකක් දාන්න පුළුවන්. ඒ වගේ ඉතින් අපිට storage එකත් ඇත්තටම share වෙනවා. ඒ වගේ benefits අපිට ගොඩක් තියෙනවා. ඒ නිසා computer network එකක් කියන එකේ computer networks කියන එක ඉගෙන ගන්න එකේ අපිට අනාගතේ නෙමෙයි මේක ඇවිල්ලා ඇත්තටම අනාගතේ තමයි. computer networks කියන්නේ අනාගතේ. ඉන්ටර්නෙට් කියන එකම හොඳම උදාහරණය. අවුරුදු දවස්වල අපිට තිබුණු ප්‍රශ්නත් එක්ක නේද? කොවිඩ් වෙන්න පුළුවන් එක ප්‍රශ්නත් එක්ක ඉතින් මිනිස්සු networking කියන එක තිබුණ නැත්නම් ඉන්ටර්නෙට් කියන එක තිබුණ නැත්නම් world එක නේද ලෝකේ එතරම් නතර. නේද? එතරම් ලෝකේ නතර වෙන්න තිබුණා. නමුත් මිනිස්සු online platforms වල නේද? එහෙම නැත්නම් අපි කියනවා මේ telecommuting කියලා අපි කියනවා. මම හිතන්නේ පළවෙනි පාඩමෙත් අපි ඉගෙන ගත්ත මේ telecommuting කියන්නේ මොකක්ද කියලා work at home ගෙදර ඉඳන් වැඩ කරන එක නිවසේ සිට වැඩ කරන එක යම් කිසි වෙනත් coffee shop එකක හරි ඉඳගෙන තමයි තමුන්ට convenient place එකක් බොහොම පහසු ස්ථානයක ඉඳන් අපිට office works ගෙදර මේ office එකේ වැඩ ටික කරගන්න පුළුවන් පහසුකම්. ඒ සියලු දේවල් අපිට හම්බෙන්නේ computer networking කියන එක තියෙන නිසා. right හරි. මේ පාඩමේ ඇත්තටම කොටස් දෙකකට බෙදෙනවා. ඒ පාඩමේ කොටස් දෙක තමයි computer networks තමයි අපේ main topic එක. computer networks හැබැයි එහෙම කිව්වට අපි computer networks වලට base වෙන එහෙම නැත්නම් පදනම වෙන මේ tele communication කියන එක telecommunication right telecommunication කියන එක අපි ටිකක් ඉගෙන ගන්නවා telecommunications වල concepts සංකල්ප ටිකක් ඉගෙන ගන්නවා computer networks වලට එන්න කලින් ඒ කියන්නේ පොඩ්ඩක් මේ communication කියන එක sannivedanaye කියන එකේ scientific
විද්‍යාත්මක ප්‍රශ්න පිළිබඳ අපි ටිකක් අධ්‍යයනය කරනවා. පාඩමේ ටිකක් මුල හරිය මුල් පිටු 2 3 වෙන්න පුළුවන්. අපි ටිකක් ස්ටඩි කරනවා ඒ සම්බන්ධයෙන්. ඊට පස්සේ තමයි totally සම්පූර්ණයෙන්ම කම්පියුටර් නෙට්වර්ක්ස් කියන ටොපික් එකට එන්නේ. ඉතින් පාඩමේ 85%කට වඩා 85ක් විතර බොහෝ විට තියෙන මොකද කම්පියුටර් නෙට්වර්ක්ස් වල තමයි. හැබැයි ඒක පටන් ගන්න කලින් අර මම කිව්වා මේ ටෙලිකමියුනිකේෂන් ටෙක්නොලොජිස් අර සංනිවේදන තාක්ෂණයන් පිළිබඳ අපි වෙනම අධ්‍යයනයක් කරනවා. මොකද කම්පියුටර් නෙට්වර්ක්ස් වල තියෙන සංනිවේදන තාක්ෂණය තමයි. right කොහොමද සංනිවේදනයක් කියන එක වෙන්නේ? කොහොමද කමියුනිකේෂන්ස් කියන එක වෙන්නේ? ඒකේ විද්‍යාත්මක පසුබිම සයන්ටිෆික් සයිඩ් එක මොකක්ද? ආන්නේ වගේ දේවල් ටිකක් ඉගෙනගෙනම තමයි අපි කම්පියුටර් නෙට්වර්ක්ස් වලට එන්නේ. right